අදත් ඔයාලකට එකතු වෙලා ඉන්නේ ටෙක්නෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද ස්පෙෂල් දෙයක් ගැන ඔයාලත් එක්ක පොඩ්ඩක් වැඩියෙන් කතා කරන්න ආවේ. ඔයාලා අහලා ඇති Steam කියලා එකක් තියෙනවා. අපිට games download කරන්න පුළුවන් original games ටිකක් අඩු මුදලකට අනිත් website වලට වඩා. ඉතින් මේ Steam ලා මේ වෙනකොට පොඩි promotion එකක් දීලා තියෙනවා ජනවාරි 5 වෙනිදා වෙනකන්. එක ගේම්ස් වලට එක විදිහට තමයි ඉතින් මේ ප්‍රොමෝෂන් එක දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් ගේම්ස් ඩොලර් 3කට වඩා අඩු මුදලකට ඔරිජිනල් ගේම් එක ඩොලර් 3කට වඩා අඩු මුදලකට ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න නැත්නම් ඒකේ ලයිසන් කී එක අරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් Steam කියලා ඔයාලා මෙන්න මේ විදිහට මම මේක පෙන්නන්න ඔයාලට ටිකක් මෙතනදී ඔයාලට Steam කියලා මෙන්න මේ විදිහට මේ bean එකේ විදිහට හරි ඔයාගේ Google එකේ හරි ඔයා කැමති search engine එක ඔය Steam කියලා search කරන්න. ඒ විදිහට search කරලා මෙන්න මේ පළවෙනියටම එන link එක උඩ click කරලා ඔයාගේ Steam එක ඇතුළට යන්න ඕන. ඉතින් මෙතනදී Techno with Gaming කියන account එකෙන් තමයි මෙතනදී මම log වෙලා ඉන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී ගොඩක් games ඩොලර්ස් 3ක් 4ක් වගේ ඉතාමත්ම අඩු මුදලකට අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් ස්පෙෂල්ම දෙයක් තමයි Euro Truck. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න ආවේ Euro Truck game එක ගැන. ඉතින් ඩොලර් 2ක් වගේ ගොඩක් අඩු මුදලකට ඩොලර් 2.99 කියන්නේ ඩොලර් 3ක් වගේ අඩු මුදලකට අපිට පුළුවන් වෙලා තියෙනවා. මේක ජනවාරි 5 වෙනිදා වෙනකන් දීලා තියෙන offer එකක් stream ලා. ඉතින් ඔයාලට පුළුවන් stream එකෙන් මේක ගිහලා purchase කරන්න ඩොලර් 3ක් වගේ ඉතාමත්ම අඩු මුදලකට. ඉතින් ඔයාලට මෙතනදී add to in cart කියලා මෙතනදී මම කලින් දීලා තියෙන නිසා in cart කියලා දෙන්න නැත්නම් ඔයාගේ මෙතනදී add to cart කියලා මෙතන තියෙයි. මෙතනදී ඔයාලට ඊට පස්සේ ඔයාලට select කරන්න පුළුවන් ඔයාගේ card details enter කරන්න මෙතනදී වෙන්නයි. ඉතින් ඔයාලට මෙතනදී card details ටික එකට එකතු කරලා මෙතනදී ඩොලර් 11ක් වෙන ගේම් එකක් මේක. ඉතින් ඩොලර් 3ක් වගේ ඉතාමත්ම අඩු මුදලකට තමයි මෙයා මෙතනදී දීලා තියෙන්නේ. ජනවාරි 5 වෙනිදාට කලින් අපි මේක purchase කරන්න ඕන. මොකද ඒකට හේතුව මේක ජනවාරි 5 වෙනිදාට යනකම් විතරයි මෙතනදී අපිට මේ ප්‍රොමෝෂන් එක ලැබිලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් purchase ඔයාගේ card details ටික දුන්නාට පස්සේ add to cart කියන එක උඩ click කරලා ඔය card details ටික දුන්නාට පස්සේ හරි විදිහට purchase for myself කියන එක උඩ click කරලා ඔයාලට purchase කරන්න පුළුවන් මෙන්න මේ Euro Truck Simulator 2 එකේ original license key එක. ඉතින් අදට මේ වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. පුංචි වීඩියෝ එකක් ඉතින් ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු මේ වගේ තවත් අලුත් වීඩියෝස් ගැන ඔයාලා දැනගන්න ඕන නම් අපිව දිගටම subscribe කරන්න. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. හැමෝටම ස්තුතියි.